අයිබෝන් හැමදිනාටම අදත් සාදරයෙන් පිළිගන්න ඔයාලා හැමෝම C-Tech LK YouTube channel එකට. ඉතින් අද මේ වීඩියෝ එකේ මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද ඔයාලට මෙන්න මේ වගේ ගොඩක් ලස්සන photography logo එකක් හදාගන්න කියලා. ඉතින් ඔයාලට ඔයාගේ ෆෝන් එකේ පාවිච්චි කරලා ගොඩක්ම ලේසියෙන් මේ වගේ logo එකක් හදාගෙන ඔයාගේ ඕනම ෆොටෝ එකකට දාගන්න පුළුවන්. ඉතින් අද මේ වීඩියෝ එකේ මම ඔයාලට කියලා දෙනවා කොහොමද මේ වගේ logo එකක් හදාගන්න කියලා. ඉතින් වීඩියෝට යන්න කලින් ඔයාලා මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම මෙහා පැත්තේ bell icon එක click කරලා notification all දාලා තියාගත්තොත් එහෙනම් මම අලුතින් වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලට notification එකක් මාර්ගෙන් ඒ වීඩියෝ එක ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඊවන අපි ඊට ගිහිල්ලා කතා කරමු කොහොමද මේ වගේ logo එකක් ගොඩක්ම ලේසියෙන් හදාගන්න කියලා. ඉස්සලාම ඔයාලා කරන්න ඕනේ ඔයාගේ මොකක් හරි වෙබ් බ්‍රවුසර් එකක් ඕපන් කරගන්න එක. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙතන සර්ච් කරගන්න DA font කියලා. මම මෙන්න මේ විදිහට DA font කියලා මෙතනින් සර්ච් කරගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ වෙබ්සයිට් එකක් බලා ගන්න පුළුවන් වෙයි dafont.com කියලා. ඉතින් ඔයාලා මෙන්න මේ වෙබ්සයිට් එකට යන්න මේ විදිහට. ඉතින් මේ වෙබ්සයිට් එකේ link එක මම ඔයාලට පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඔයාලට මේ link එකෙන් ගිහිල්ලා ගොඩක්ම ලේසියෙන් මේ වෙබ්සයිට් එකට එන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලා කරන්න දෙන්නේ මෙන්න මේ විදිහට මෙතන ඇඟිලි දෙකෙන් zoom කරගන්න එක. ඊට පස්සේ ඔයාලා මෙතන පේනවා hand written කියලා එකක් තියෙනවා. ඔයාලා මෙන්න මේක ටච් කරගන්න මේ විදිහට. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ එක එක විදිහේ ලස්සන ඉංග්‍රීසි ෆොන්ට්ස් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේ download කියන එක ටච් කරලා ඔයාලට කැමති ෆොන්ට් එකක් මෙතනින් download කරගන්න එක. ඉතින් ඔයාලා මෙතන පේනවා ගොඩක් ලස්සන එක එක ෆොන්ට් තියෙනවා. ඉතින් ඔයාලා මෙතනින් පුළුවන් කැමති ෆොන්ට් එකක් download කරගන්න. ඒ වගේම ඔයාලා මෙන්න මෙතන මේ මෙන්න පල්ලෙහා තියෙන මෙන්න මේ page වලින් ගිහිල්ලා ඊළඟ page එකට ගිහිල්ලා ඔයාලට තව කැමති ෆොන්ට් එකක් තියෙනවනේ එතනින් download කරගන්න පුළුවන්. ඔයාලට පේන මේ වගේ එක එක විදිහේ ෆොන්ට් තියෙනවා. ඉතින් ඔයාලා ඉස්සෙල්ලාම කරන්න ඕනේ මෙන්න මේ විදිහට මේ වෙබ්සයිට් එකට ඇවිල්ලා ඔයාලට කැමති ෆොන්ට් එකක් මෙතනින් download කරගන්න එක. ඉතින් ඊට පස්සේ බලමු ඊළඟට අපිට මොකද්ද කරන්න තියෙන්නේ කියලා. ෆොන්ට් එකක් download කරගත්තාට පස්සේ ඔයාලා ඔයාගේ ෆයිල් මැනේජර් එක ඕපන් කරගන්න. මම මෙන්න මේ විදිහට මගේ ෆයිල් මැනේජර් එක මෙතනින් ඕපන් කරගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාලා download වලට ගිහලා ඔයාලා download කරගත්තු ෆොන්ට් එක හොයාගන්න. මම මෙන්න මේ විදිහට මම download කරගත්තු ෆොන්ට් එක මෙන්න මේ විදිහට මෙතනින් හොයාගන්නවා. ඉතින් ඔයාලා මෙන්න මේ වගේ තමයි ඔයාලා download කරගත්තු ෆොන්ට් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලා මෙතන පේනවා මේ හැම එකක්ම තියෙන්නේ zip file එකක් විදිහට. ඉතින් ඒක නිසා අපිට සිද්ධ වෙනවා මේ zip file එක extract කරලා අපේ ෆොන්ට් එක මේ zip file එකෙන් එළියට ගන්න. ඉතින් ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට මේ ෆයිල් එකක් උන මෙතන ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙතන පේනවා extract here කියලා එකක් තියෙනවා. ඉතින් මේක ටච් කරාට පස්සේ ඔයාලට පේනවා ඒ ෆොන්ට් එක මෙන්න මේ විදිහට මෙතෙන්ට extract වෙලා තියෙන්නේ. ඉතින් මම මේ පාවිච්චි කරලා තියෙන්නේ inshot archive කියන මෙන්න මේ app එක. ඉතින් ඔයාලට මේ app එක ඔයාගේ ෆෝන් එකට download කරලා ඔයාගේ ෆෝන් එකට install කරලා මේකෙන් මේ විදිහට extract කරගන්නත් පුළුවන්. ඉතින් එහෙම නැත්නම් ඔයාගේ file manager එකෙන් extract කරන්නත් පුළුවන්. ඉතින් මම මේ inshot archive කියන එක පාවිච්චි කරන නිසා තමයි ඔයාලට ඒකෙන් කරලා පෙන්නන්නේ. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේ විදිහට ඔයාලා download කරගත්ත zip file එක touch කරලා මෙතනින් මේක extract කරගන්න එක මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට පේනවා ඊට පස්සේ මේක මෙන්න මේ විදිහට extract වුණා. ඉතින් ඔයාලා මෙතන පේනවා ඇති .otf කියලා තියෙන මෙන්න මේ වගේ .otf .ttf මෙන්න මේවා තමයි අපි ෆොන්ට් විදිහට පාවිච්චි කරන්නේ. ඉතින් ඊට පස්සේ අපි යමු ඊළඟට අපි කොහොමද මෙන්න මේ අපේ logo එක හදාගන්නේ කියලා බලන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ Pixellab කියන app එක ඔයාගේ ෆෝන් එකට install කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් ගොඩක්ම ලේසියෙන් Play Store එකට ගිහිල්ලා Pixellab කියලා search කරලා මේ app එක ඔයාගේ ෆෝන් එකට install කරගන්න. එහෙම නැත්නම් මම ඔයාලට පල්ලෙහා description එකේ link එකක් දාලා තියෙනවා. ඔයාලට ඒ link එකෙන් ගිහිල්ලත් මේ app එක ගොඩක්ම ලේසියෙන් ඔයාගේ ෆෝන් එකට install කරගන්න පුළුවන්. ඉතින් install කරගෙන ඔයාලා app එක open කරගත්තාට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයාලට මේ Pixellab කියන app එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේ new text කියන එකට මෙන්න මේ විදිහට දෙපාරක් touch කරගන්න එක. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ එකක් එයි. ඉතින් ඔයාලා මෙතනින් ඔයාගේ නම type කරගන්න. මම මෙන්න මේ විදිහට මෙතනින් නමක් type කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාලා මෙන්න මේ ඒ අකුරු ටච් කරගන්න. මෙන්න මෙතන තියෙන ඒ අකුරු ටච් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලා මේකේ දකුණු අත පැත්තට මෙන්න මේ විදිහට ආවට පස්සේ ඔයාලා මෙතන පේනවා ෆොන්ට් කියලා එකක් තියෙනවා. ඔයාලා මෙන්න මේකට ගිහිලා ඊට පස්සේ යන්න මේ my fonts කියන එකට. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙතන මෙන්න මේ වගේ ෆොන්ට් බලා ගන්න හම්බෙන්නේ නැති ඔයා ෆොන්ට් ඇඩ් කරලා නැත්තම් ඉතින් ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ ඔයාලා download කරගත්ත ෆොන්ට් ටික මෙතනට ඇඩ් කරගන්න එක. ඔයාලා මෙතන පේන මෙන්න මේ වගේ icon එකක් තියෙනවා. ඉතින් මේක ටච් කරාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ ෆෝන් එකේ තියෙන files ටික මෙතනින් බලා ගන්න පුළුවන් ඔයාලට. ඉතින් ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මෙතනින් ඔයාගේ file එක තෝරගන්න එක. ඔයාලා අර download කරපු font එක තියෙන file එක මෙතනින් තෝරගන්න. මම මෙන්න මේ විදිහට මම මේ download කරගත්තු font එක තියෙන file එක තෝරගන්නවා. ඉතින් ඔයාලා මෙතන පේන්නේ මම මේ download කරගන්න තියෙන font ටික අපේ අර ඉස්සෙල්ලා zip file එක extract කරලා ගත්ත font එක තමයි මෙතන තියෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මෙතන මේ add directory කියන එක touch කරගන්න එක. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඔයාලා download කරගත්ත font එක මෙතනට add වෙනවා.
ඉතින් ඊට පස්සේ ඔයාලා මෙතනින් ඔයාලට කැමති ෆොන්ට් එකක් උඩ මෙන්න මෙතන ටච් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේ ඕකේ කියන එක ටච් කරගන්න එක. ඉතින් ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ විදිහට මේ ෆොන්ට් එක මෙතනින් වෙනස් වෙලා තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලා මේකේ මේ පැත්තට ගිහිල්ලා මෙතන මේ සයිස් කියන එකට ගිහිල්ලා මේකේ සයිස් එක මෙන්න විදිහට ටිකක් වැඩි කරගන්න මෙන්න මේ ගන්න විතර. ඉතින් ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයාලට පේනවා relative position කියලා එකක් තියෙනවා. ඔයාලා මෙන්න මේක ටච් කරලා මෙන්න මෙතන තියෙන ඊතලෙව ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලා පේනවා මේක හරියට මෙතන මැදට ආවා. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මේකට ටච් කරාට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ බෑග්ග්‍රවුන්ඩ් එකේ මැදට අපි මේ හදාගත්ත නම ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේ හරි ලකුණු ටච් කරගන්න එක. ඉතින් ඊට පස්සේ ඔයාලා ආපහු මෙන්න මේ ටෙක්ස්ට් කියන එකට මේ විදිහට ටච් කරලා මෙතනින් මේ new text කියන එක මෙතනට අරගෙන ආපහු මෙන්න මෙතන මේකට ඩබල් ටැප් කරලා මෙතනින් ටයිප් කරගන්න photography කියලා. මම මෙන්න මේ විදිහට මෙතනින් photography කියලා ටයිප් කරගන්නවා. ඉතින් ඔයාලා මෙන්න මේ photography කියලා ටයිප් කරද්දී අනිවාර්යෙන් මේ හැම එකම capital අකුරු වලින් ටයිප් කරගන්න. ඔයාලා මෙතන පේනවා ඇති මම මේ හැම එකම capital අකුරු වලින් ටයිප් කරගෙන තියෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ ආපහු මෙන්න මෙතන මේ font කියන එකට යන එක. මෙන්න මේකට යන එක. ඉතින් මේකට ගිහිලා ඊට පස්සේ ඔයාලා මෙතන මෙන්න මේ වගේ font ගොඩක් බලා ගන්න පුළුවන් වෙයි. මෙතන මේ fonts කියන එක මේ my font කියන එකට යන්න එපා. ඉතින් ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මෙතන මේ හතරවෙනියට තියෙන font එක select කරගන්න එක. ඉතින් ඒක ටච් කරලා ඊට පස්සේ මෙන්න මේ okay කියන එක ටච් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලා මේකේ size එක මෙතන මෙන්න මේ size කියන එකට යන්න. මෙන්න මේ size කියන එකට ගිහිල්ලා මේකේ size එක මෙන්න මෙතන ටිකක් අඩු කරගන්න. මෙන්න මේ ගානට විතර අඩු කරගෙන ඔයාලා ගෙනල්ලා මෙන්න මේ හරියෙන් තියාගන්න. ඉතින් සමහරක් විට ඔයාගේ නමත් එක්ක මෙතන තියෙන තැන වෙනස් වෙන්න පුළුවන්. ඔයාලට කැමති තැනකින් මෙන්න මේ photography කියන එක තියාගන්න පුළුවන්. මම මෙන්න මේ හරියෙන් විතර මේක තියාගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාලා මේකේ මේ පැත්තට ගියාට පස්සේ මෙතන පේනවා ඔයාලට spacing කියලා එකක් තියෙනවා. ඉතින් මේක ටච් කරලා ඔයාලා මෙන්න මේ spacing කියන එකට එන එක මෙන්න මෙතන ටිකක් වැඩි කරගන්න. මම මෙතනින් මේක 8ට 9ට විතර දාගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මේක ගෙනල්ලා මේ හරියෙන් තියාගන්න. මම මෙන්න මේ හරියෙන් විතර මේක තියාගන්නවා. හරි ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේ තුන්වෙනි අයිකන් එක ටච් කරගන්න එක. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙතන පේනවා import කියලා එකක් තියෙනවා. ඔයාලා මෙන්න මේකට යන්න. ඉතින් ඊට පස්සේ මම ඔයාලට පල්ලෙහා description එකේ දාලා තියෙනවා camera png කියලා link එකක්. ඉතින් ඔයාලා කරන්න තියෙන්නේ ඒකේ තියෙන camera png එක download කරගන්න එක. ඉතින් ඔයාලා මෙන්න මේ වගේ png එකක් තමයි මම එතන දාලා තියෙන්නේ. මෙන්න මේ තුනම දාලා තියන්නම්. ඔයාලට කැමති එකක් ඔයාලා මෙතනට add කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මෙතනින් මේක add කරගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාලා මේකේ size එක මෙන්න විදිහට අඩු කරගන්න. මෙන්න මේ ගානට විතර අඩු කරගෙන මෙතන පල්ලෙහාන් මේක ගෙනත් තියාගන්න. මම මෙන්න මේ හරියෙන් විතර මේක තියාගන්නවා. හරි ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේ හතරවෙනි අයිකන් එක ටච් කරගන්න එක. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙතන පේනවා transparent කියලා එකක් තියෙනවා. ඔයාලා මේක ටච් කරලා මෙන්න මෙතනට යන්න. මෙතනට ගිහිල්ලා මෙන්න මේ save as image කියන එක ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලා මෙන්න මේක බලා ගන්න පුළුවන් වෙයි. ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේ save to gallery කියන එක ටච් කරලා මෙන්න මේ විදිහට ඔයාලගේ හදාගත්තු ලෝගෝ එක ගැලරි එකට සේව් කරගන්න එක. ඔයාලා මෙතනින් සේව් කරගද්දි මතක ඇතුව මේ ඩිෆෝල්ට් කියන එක අල්ට්‍රා කියන එකට දාන්න. ඉතින් එතකොට තමයි අපිට ගොඩක් හොඳ ක්වොලිටි එකකින් මේ ලෝගෝ එක සේව් කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඊට පස්සේ මම මෙන්න මේ විදිහට මෙතනින් මේක සේව් කරගන්නවා. ඉතින් ඊට පස්සේ මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද අපි මේ හදාගත්ත ලෝගෝ එකක් අපේ ෆොටෝ වලට ඇඩ් කරගන්නේ කියලා. ඉතින් ඊට පස්සේ ඔයාලා ආපහු මෙන්න මේ විදිහට Pixellab කියන app එක open කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මේ හතරවෙනි icon එක ටච් කරලා මෙතන මේ from gallery කියන එක ටච් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඔයාලා gallery එකේ තියෙන photos බලා ගන්න පුළුවන් වෙයි. මෙතනින් ඔයාලා අවශ්‍ය photo එක select කරගන්න. ඔයාලට logo එක දාන්න ඕන photo එක ඔයාලා මෙතනින් select කරගන්න. මම මෙන්න මෙතන මෙතනින් photo එකක් select කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාලා මෙතන පේනවා new text කියලා එකක් තියෙනවා. ඔයාලා මෙන්න මේ ඒ අකුරට ගිහිල්ලා මෙතන මේ delete කියන එක දුන්නාට පස්සේ ඔයාලට පේනවා ඒක මෙතනින් delete වෙලා ගියා. ඉතින් ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේ තුන්වෙනි icon එක ටච් කරගන්න එක. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ import කියන එකට යන්න. import කියන එකට ගිහිල්ලා ඔයාලා අර හදාගත්ත logo එක මෙතනින් add කරගන්න. මම මෙන්න මේ විදිහට අපි ඉස්සෙල්ලා හදාගත්ත logo එක මෙතනට add කරගන්නවා. හරි ඉතින් මෙන්න මේ විදිහට මම මේ හදාගත්ත logo එක මම add කරගත්තා. ඊට පස්සේ ඔයාලා මේකේ size එක මෙන්න මේ විදිහට අඩු කරගන්න. මෙන්න මේ විදිහට මේකේ size එක අඩු කරලා ඔයාලට පුළුවන් මේක ඔයාලට ඕන තැනකින් තියාගන්න. මම මෙන්න මේ හරියෙන් විතර මේක තියාගන්නවා. හරි ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේ icon එක ටච් කරලා මෙතන මේ save as image ගිහිල්ලා ඊට පස්සේ මෙතන මේ default කියන එක ultra කියන එකට දීලා මෙතන මේ save to gallery කියන එක ටච් කරගන්න එක. ඉතින් ඊට පස්සේ ඔයාලා මේ හදාගත්ත photo එක ඔයාගේ logo එකත් එක්කම ඔයාගේ gallery එකට save වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් ගොඩක් ලස්සන photography logo එකක් හදලා ඔයාගේ photo වලටත් මෙන්න මේ විදිහට පාවිච්චි කරන්න. ඉතින් ඊට කොහොඳයි කියලා හිතනවා නම් like කරන්න, comment කරන්න, ඒ වගේම යාළුවන්ට බලන්න share කරන්න. ඒ වගේම මගේ channel එක අලුත් කෙනෙක් නම් දැම්ම subscribe කරන්න. ඒ වගේම තවත් දෙයක් මතක් කරන්න ඕනේ ඔයාලට පුළුවන් මගේ
WhatsApp group එකට වගේම Telegram group එකට join වෙන්න. ඉතින් මේ දෙකට join වෙලා නැති කෙනෙක් ඉන්නවනේ ඔයාලට පුළුවන් පළලා description එකේ තියෙන link වලින් ගිහිල්ලා ඒ group එකට join වෙන්න. ඉතින් ඔයාලට ඕන ප්‍රශ්නයක් ඒ group එක කතා කරගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් like කරලා comment කරලා share කරන්න. ඉතින් එහෙමනම් ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු. විදවන්න සංකතාගෙන විදුලි පාංක මහගේ වහික තිබ්බ ඉඩම් වෙක්ක වැඩේ මට ඉක්ක පනිද මගේ හක්ක පෙට්ටික නම් ට්‍රංක උඹට ලියපු ලියුම් එකතු කරලා කඩලා කඩන මම වික්කලා අනුකම්